පරිණත මිනිස්සු ගාව පළිගැනීම කියලා දෙයක් නෑ. මිනිස්සු ගාව තියෙන්නේ පිළිගැනීම කියලා දෙයක්. ඒ නිසා පිටපත දන්නවා නම් නිහඬ ප්‍රේක්ෂකයෙක් වෙන්න. පිටපත දන්න එකාට ආතල් එක වැඩි. අවසානයේ අත්පොඩියකුත් ගහන්න. මුනිචාවට විනහෙන අයත් නොව ඇත. මට දැනිච්චා ඇත දුක සැප බාරගෙන හිත. අපි ගෙනිච්චාම නම් පව් පින් දෙකයි වෙන නැත මේ අනිච්චාවත. සංකාරාය සව්සත සරා සඳ පවා අවපසදාට යයි කැපි. ඉරිවර සිටියට තනි වෙන දිනක් ඇත අපි. වරා මල්ල පවා ඇත ගුණ දරාගෙන පිපි. ඔය තරහා අරගෙන මොකටද මරාගෙන අපි..